සුබ දවසක්. ඉතින් මම ඔන්න අදත් ඇවිල්ලා ඉන්නවා මගේ මිත්‍රයින්ට වැදගත් වීඩියෝ එකක් අරගෙන. ඔබට මතක ඇති මම මීට වසරකට එකමාරකට කලින් පිපිඤ්ඤ වගාවන් දෙකක් පිළිබඳව වීඩියෝ දෙකක් අරගෙන ආවා. ඉතින් ඒවා සාමාන්‍යයෙන් පිපිඤ්ඤ පොළවේ තමයි වගා කරලා තිබුණේ. සාමාන්‍ය පොළවේ වට්ටක් කැකිරිය අපි හදනවා වගේ පොළවේ බීජ සිටවලා පොළවේ යන ඇරලා තමයි වගාව සිදු කරලා තිබුණේ. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ ඔබට තවත් විශේෂ වීඩියෝ එකක් අරගෙන. එතන මේ ඔබට දෙපැත්තෙන් මගේ පේනවා ඇති පිපිඤ්ඤ වගාවේ සම්පූර්ණම වැටක් භාවිතා කරලා තමයි මැසි ක්‍රමය කියලා මේකට කියන්නේ. ඉතින් වැටක් මේ වගේ භාවිතා කරලා තමයි පිපිඤ්ඤ වගාව සිදු කරලා තියෙන්නේ. මේ ආකාරයට වගාව සිදු කරද්දී ලොකු වාසියක් අපේ ගොවි මහත්තයාට ලැබෙනවා. ඒ කියන්නේ වගාවේ අස්වැන්නට ඉහළ මිලක් ලැබෙනවා. ඊට අමතරව වගා හානිය අඩුයි, නඩත්තුව පහසුයි, වගාව වැඩි කාලයක් පවත්වාගෙන යන්න පුළුවන්. වගාව වැඩි කාලයක් පවත්වාගෙන යන්න පුළුවන්. ඊට අමතරව තවත් වාසියක් තිබෙනවා මේ වගාවට වැල් පෑගීම අඩු නිසා. ඇත්තරම පොහොර එකතු කරන්න මේ කඩන්න ගෙඩි කඩන්න ගියපුවාම මේ වගේ ඉහළින් තිබෙන නිසා වැල් පෑගීම අඩුයි. ඒ නිසා වගාව ගොඩක් කාලයක් පවත්වාගෙන යන්න පුළුවන්. ඊට අමතරව පොහොර එකතු කිරීමේ වගේ රාජකාරියක් කරද්දී වැල් මුලට පොහොර හොඳට එකතු කිරීම දැන් ඇත්තටම මෙතන ඔබට පේනවා වැල් වල මුල් හොඳට එළිය තියෙන. ඉතින් මේකට පොහොර එකතු කර ගැනීම හැකියාව තිබෙනවා. අර විදියට බිම වගා කරලා තිබුණොත් ඒ වගේ දේවල් කරන්න බෑ. මොකද දෙපාරක් පොහොර එකතු කරායින් පස්සේ එතනින් ඒ රාජකාරී ඉවර වෙනවා. ඉතින් මේ වගාව වැදගත් වෙයි කියලා හිතනවා මම ඔබ සියලු දෙනාටම. ඉතින් අපි බලමු මේ වගාව සිදු කරලා තියෙන්නේ රාජංගනේ වම්නුවර අටේකනුව ප්‍රදේශයේ ප්‍රියන්ත මහත්මයා. ඉතින් ප්‍රියන්ත මහත්මයා හම්බෙලා බලමු මේ වගාව කොහොමද මේ ආකාරයෙන් සිදු කරන්න එතුමාට අදහසක් ආවේ සහ එතුමාගේ අත්දැකීම් මොනවද මේ වගාව සම්බන්ධයෙන් කියලා අපි ප්‍රියන්ත මහත්මයාත් එක්ක සාකච්ඡා කරලා බලමු. තවත් විශේෂ දෙයක් මතක් කරන්න ඕන. මේ දවස්වල ඔබ දන්නවා 2024 ජනවාරි 1 වෙනිදායින් පස්සේ බදු සංශෝධන සිදු වුණා ලංකාවේ. ඉතින් ඒකෙන් පස්සේ අපේ රටේ මොබයිල් ජංගම දුරකථන ජාලවල මිල ගණන් සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. සියලුම පැකේජ් වල මිල ගණන් වෙනස් වෙනවා. ඉතින් මේ පැකේජයන්ගේ මිල ගණන් වෙනස් වීම සම්බන්ධයෙන් මම කමියුනිකේෂන් එකක් සහ බුක් ෂොප් එකක් තමයි කරන්නේ. ඉතින් ඒක නිසා මට ගොඩක් ගැටලු ආවා අපේ පාරිභෝගික මහත්තුන්ගෙන් මොනවද මේ පැකේජ් මොනවද කොහොමද වෙනස් වෙන්නේ කියලා ගොඩක් ගැටලු ආවා. ඉතින් ඒක නිසා මම තීරණය කරා වෙනම YouTube නාලිකාව පටන් ගන්න මේ සම්බන්ධයෙන් ඔබව දැනුවත් කරන්න. ඉතින් මේ ඔබට මේ වීඩියෝ එක දකින්න ලැබෙන්නේ ඒ YouTube නාලිකාව ඇත්තටම කමියුනිකේෂන් එක කියලා තමයි මේ YouTube නාලිකාවේ නම තියෙන්නේ. මම කමියුනිකේෂන් එකක් කරන නිසා ඒ නම භාවිතා කරේ. ඉතින් මගේ මිත්‍රයින් සියලු දෙනාම පුළුවන් නම් කැමති කෙනෙක් ඉන්නවා නම් මේ channel එක subscribe කරලා මට සහයෝගයක් දක්වන්න කියලා මම ඔබ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. හරි ඉතින් අපි යමු අපේ වීඩියෝට. ප්‍රියන්ත මහත්තයා මේ වෙන විදිහට වැඩ මේ වගාවේ අපි බලමු ප්‍රියන්ත මහත්තයා හම්බෙලා මොනවද එතුමාගේ තියෙන අත්දැකීම් කියලා. අපේ පිපිඤ්ඤ වගාවේ හිමිකාරු මහත්මයා ප්‍රියන්ත මහත්මයා ඔබතුමා මීට කලින් පිපිඤ්ඤ වගා කරලා තියෙනවද මේ වගේ? මේ පළවෙනි වතාවටද මේ පිපිඤ්ඤ වගාවක් කරේ? මීට කලින් මොන වගේ වගාවල්ද ඔබතුමා කරේ? බටු මිරිස්සනම් මම තමයි. ඔව් නේද? එතකොට මේ සාමාන්‍යයෙන් ඔබතුමාට මේ පිපිඤ්ඤ දැන් මම දැකලා තියෙන ප්‍රියන්ත මහත්මයා පිපිඤ්ඤ බිම වගා කරලා සාමාන්‍ය අපේ වට්ටක් කැකිරි හදන්න ඒ වගේ පිපිඤ්ඤ බිම පොළොවේ වගා කරලා තියෙනවා. ඉතින් මේ වගේ වගා ක්‍රමයක් කරන්න ඔබතුමා කොහොමද ඔබතුමාට අදහසක් ආවේ? එතකොට බිම යනකොට ගෙඩි ඇද වෙනවා. හරිද? මඩ ගෑවෙනවා. හොදන්න ඕනේ. මේක හොදන්න ඕනේ නැහැ. ගෙඩි ප්‍රෙස් විදිහටම දෙන්න පුළුවන් නේ. අද කොද නැතුව නේද? එහෙම ගොඩක් ප්‍රශ්න අඩුයි ඉතින්නේ. ඔබතුමාට මෙහෙම කරන්න ඕන කියලා කොහොමද හිතුනේ? කියන්නේ කොහෙන් හරි දැකලාද නැත්නම් ඔබතුමාටම? කොහොමද දැකලා නෑ. මට හිතුණා මේ බිම අරිනකොට කරදරයක් නේ හොදන්න වතුර අදින්න නම් කරදර වැඩි නේ. වෙනම කුලියට මිනිහෙක් දාන්න ඕනේ ඒක කරන්න. ඔව්. ඒ හින්දා තමයි මේ විදිහට කරන්නේ නේද? ඇත්තටම මේ සාමාන්‍යයෙන් අපි අර බිම හදනකොට ලොකු වියදමක් කරන්න ඕනේ මේක නේද? යනවා. වියදම ගියාට මේ ගෙඩි ලස්සනයි අනික වෙළඳ පොලේ වුණත් අනිත් පිපිඤ්ඤ වලට වඩා රුපියල් 20ක් විතර වැඩි මාගේ. මිල වැඩිද මේ වගේ? ප්‍රියන්ත මහත්මයා සාමාන්‍ය ඔබතුමා මේක හදපු විදිය මුල ඉඳලා කිව්වොත් කොහොමද කරේ? මේක බිම හැවද කොහොමද ඒවා කරේ මූලික? ඉස්සෙල්ලා නිකන් බිම් කොටලා වගේ මේවා කරලා වල හොඳට කොටලා මඩ පොහොර ටිකක් දාලා හැක්කලා තමයි හැදුවේ. ඔව්. මූලික පොහොර මොනවද දැන් මේ ඔබතුමා හදන්නේ? මඩ පොහොර. මඩ පොහොර. මඩ පොහොර දාලා හැක්කලා දවස් 3ක් විතර තියලා වතුර ගන්නවා. ඔව්. මේ වතුර ගහලා හැක්කලා ඊගාව ඇටේ දාගෙන යනවා නේද? ඒක සාමාන්‍යයෙන් ඔබතුමාට මේ ප්‍රභේදේ නම මතකද අංකේ මොකක් හරි 993 තමයි. 393. ඔව් ඒ අංක දෙකෙන් එකක් හරියට මතක නැහැ අංකේ ඒ දෙකෙන් එකක් නේද මේ ප්‍රභේදේ. එතකොට සාමාන්‍ය ප්‍රියන්ත මහත්මයා දැන් අපි ඔබතුමා මේක ට්‍රැක්ටරයක් භාවිත කරලා හැවෙන්නේ නැද්ද පොළොව? නෑ නෑ හැවෙන්නේ. තනකොළ කපලා සුද්ධ කරලා ගිනි තියලා
මඩ පොහොර ගහලා වට්ටක් හදලා තිබ්බේ. ඉස්සෙල්ලා වට්ටක් තිබ්බේ. වට්ටක් අයින් කරලා උදුරු ගාලා කැරකෙල් ගහලා තමයි හදන්න ගත්තේ නේද? එතකොට මේ පරතරය එහෙම කොහොමද සාමාන්‍ය ප්‍රියන්ත මහත්මයා ගහ? අඩි 3න් 3ට ඉස්සර තමයි හදන්නේ. මේ පැල අතර නේද? එතකොට පේලිය අතරෙත් අඩි 3ක් 4ක් තියෙනවා. අඩි 3ක් මොකද අපිට තෙල් ගහන්න යන්න ඕනේ නේද? ඔව්. එතකොට සාමාන්‍යයෙන් දැන් අපි දැන් මේ විදිහට හදනවා අපි පින්න හදලා මේ දැන් මඩ පොහොර මූලික වශයෙන් දානවනේ. දැන් අපි අර අනිත් වගා ක්‍රම වල නම් මම දන්න තරමින් එකපාරක් විතර උදුළු ගන්නවා ඊට පස්සේ දෙපාරක් විතර පොහොර දාද්දින් පොහොර දමන කටයුත්ත සම්පූර්ණ ඉවරයි. නෑ මම දැන් මේකට මේ ඊයේ පෙරේද පොහොර දාලා තියෙන්නේ. පෙරේදා. ඔය දැන් වැල්දිවා නම් මේකට දුවන් දාන්න බෑ. ඒක තමයි. ඔව්. එතකොට සාමාන්‍යයෙන් දවස් කීයෙන් කීයටද දැන් පොහොර මොනවද ඒ දාපු පොහොර? මම යාර්මිලා තමයි වැඩි කරනවා. යාර්මිලා කියන්නේ. ඒවා දවස් 15න් 15ට වගේ දානවා. 15ට දානවා. යාර්මිලායි යූරියායි රතුකට ඔක්කොම කලවම් කරලා දෙනවා. දාන්නේ නේද? මෙතන ප්‍රියන්ත මහත්මයා ඔබතුමා කොච්චර ප්‍රමාණයක් හිටවලා තියෙනවද ග්‍රෑම් කීයකට? මම අර 100ටින් 3යි හිටියේ. 50යි 100ටින්. ග්‍රෑම් 100ටින් 3ක්. ඔව් නේද? ඒවා බීම ලොකු ප්‍රමාණයක් වෙනවද බීජ මිල ඒ දවස්වල? 500යි ටින් එක. 550. එකක්. ඒ වගේ ටින් 3ක් ප්‍රමාණය. මෙතන අක්කරයකට ආසන්න ප්‍රමාණයක් තියෙනවද? ඔව්. මූලික වශයෙන් එකතු කරන පොහොර වලට අමතරව සමහර මම දැකලා තියෙන වගා ශේෂ්ත්‍රවල දියර පොහොර වර්ග දියර පොහොර ගන්න ඕනේ. දියර පොහොර ගන්න ඕනේ. දිලීරනාශක සතියෙන් දැන් අද කැඩුවනේ. ඔව්. අද කැඩුවා නම් හෙට මේ දිලීරනාශක ගන්න ඕනේ. දිලීරනාශක වර්ගයක් ගන්න ඕනද? දිලීරනාශක ටොප් චීන් ඩැකොනිල් අරම ඒ වර්ග වලින් ඒවා සාමාන්‍යයෙන් ලෙඩක් තිබුණා නැතත් සතියෙන් දෙකේ ගහපුවාම තමයි මේ කොළේට ලෙඩක් ගහට ලෙඩක් එන්නේ නැතුව ගහ හොඳට හැදිලා තියෙන්නේ නේද? ඔව්. ඒ වර්ග ප්‍රියන්ත මහත්මයා මුලින් ඉඳලම ඔබතුමා ගැහුවේ ඒවද? කියන්නේ කැප්ටන් තිරම් මේ වගේ ඒවට කියන දේ ගැහුවා ඉස්සරෝම් හදපු දාහේ පැල දෙක කොළ දෙක එනකොටම කැප්ටන් ගැහුවේ. ඒ ගහලා එතන ඉඳන් මේ දිලිනවාස කරුව තමයි. ඔව් එක එක වර්ග මාරු වෙන්නත් ඕනනේ. එකම ගහලා හරියන්නේත් නැහැ නේද? ප්‍රියන්ත මහත්මයා මේ ඊට අමතරව මම දැක්ක මේ වගාව වටේටම මේ වගේ කළු පාට දැලක් භාවිතා කරලා තියෙනවා. දැල ගහලා තියෙන්නේ ඉරිමැස්සා එන්නේ නැහැ දැල ගහපුවාම අඩි ඉරිමැස්සා එනවා කියන්නේ සාමාන්‍ය අඩි 6-7කට පල්ලෙන් පල්ලයි. ඔව් ඔව්. මේ අතේ ඉතල දැලක් ගහපුවාම ඉරිමැස්සා එන්නේ. ඉරිමැස්සගේ හානිය ගොඩක් අඩු වෙනවා නේ. ඔව් එතන ඔබතුමා කලින් එක ගෙඩියකටවත් ඉරිමැස්සෙක් ගහලා නැහැ. විදලා තිබුණේ නැහැ මේ වගේ නේද? ඔව් ඔව්. ඒ ඉරිමැස්සගේ හානිය දැන් ඇත්තටම අර පොළවේ හදලා තියෙන එකට නම් සමහරට ගෙඩි පේන්නේ නැති හින්දා සමහරට ඉරිමැස්සන්ගේ හානිය අඩු වෙනවා. ඒක එහෙම නැහැ. දැන් ගියසරේ මම වට්ටක් අගල යද්දී ඉරිමැස්සා විදලා කිලෝ 5000ක් 6000කට වඩා විහිත් පොළවේ තියෙන ඒවා තියෙනවා කියලා නෑ මම විදිනවම යනවා. ඔව් ඊට පස්සේද මේ දෙල් ගහලා ඒ වගේ දේවල් කරන්න ගත්තේ. ඒක සාර්ථකයි. ඒක සාර්ථකයි. ඔව්. ඒකට ඒකයි. අනිවාර්යයෙන් වටේටම මේ වගේ අඩි 8ක 10ක දෙලක් ගහගත්තා නම් ගොඩක් දුරට ඉල්මස්සන්ගේ හානිය වේදමත් දරන්න වෙනවා. ඔය දල් රෝලක් මීටර් 100යි. කියන්නේ අඩි 330ක් නේ. ඔව්. 15000ක්. 331ක්. ඒ වගේ දෙල් 3-4ක් විතර ගියාද? ඔය අක්කර දෙයක් වට කරන්න ඇති ඉතින් දැන් 3-4ක් විතර විදන් වෙනවා. මේ හැම එකකටම කෝටු ඕනේ නැහැ. හරි දැන් මෙහෙම මේ ලොකු ඉනි 10ක් කියලා වැල් 10කට විතර සැරයක් මේ කෝටුව නැතුව මේක උඩින් හොඳ හයිය ලණුවක් අදිනවා. 10ක් කියලා මේ ඒ උඩ ලණුවේ ඉඳලා මේ ලණුවක් බස්සනවා අර පැලේ ගාවට. හරි. ඔව්. එතකොට මේ පැලේ ලණුව දිගේ එනවා උඩට යනවා. එහෙම කරලා තියෙන මේ වගේ. හරි කරලා තියෙන්නේ. එහා පැත්තේ. ඒ කියන්නේ සාමාන්‍ය දැන් මෙතන ඇත්තටම පැලෙන් පැලේට කෝටු වගේ දාලානේ තියෙන්නේ නේද කෝටු වගේ. තිබ්බ කෝටු. ඔව්. අර හරි කෝටු එහෙම දාලා තියෙන්නේ. ලණුව දිගේ එන්නේ. ලණුව දිගේ. කොහු ලණුව වගේද? කොහු ලණුව. කොහු ලණුවේ පරිපරි වයි තියෙනවා. මෙයා අල්ලගෙන යනවා දලු. එනවානේ. ඔව් ඒකත් ඇත්තටම හොඳයි ඒ ක්‍රමෙත් නේ. ඒකට අර වියදමත් ටිකක් වියදම අඩුයි. දැන් මේ ලොකු ලී මේ වගේ ලොකු ලී වලින් ඔව් මේ වැල් 10කට විතර සැරයක් මේ හොඳ හයිය යටට හදා ගන්න ඕනේ ලී. හදාන ඒකට හොඳට තද ලණුව ඇද්දා. ඇදලා ඒ ලණුව දිගේ ඉඳලා බස්සන්න ඕන ලණුවක් මේ ගහ මුලට. එතකොට අල්ල ගන්නවා. ලණුව දිගේ එනවා. ඔව්. එතකොට සාමාන්‍ය ප්‍රියන්ත මහත්මයා ඇත්තටම ඔබතුමා ලොකු මේකේ ලොකු කාර්යයක් කරලා තිනවා. අක්කර එකමාරක විතර අක්කරයක විතර වගාවකට ඉනි සාමාන්‍යයෙන් 10-15000ක් 4000ක් විතර අනිවාර්යෙන් ගිහිල්ලා තියෙනවා. ඉනි සාමාන්‍ය මං අර ලණු වැද්දේ පස්සේ ඔව් මේ අනිත් හරියට ඉනි දාලා තියෙන්නේ සාමාන්‍ය ඉනි
දෙදහස් 3000කට වඩා කියලා තියෙනවා. ඔව් එතකොට සාමාන්‍යයෙන් මේවා දැන් වැලින් වල මේ ඉන්නට තියලා බඳින්න ඕන ලොකු මම අර වැහි දවස්වල රේඩ් කෝඩ් දාගෙන වැහි දැස්සේ බැන්දි. දැන්දි. දැන් මේ එක වලක් බැඳගත්තන් පස්සේ ඇති එයා අල්ලන් යනවා. එක වෙලයි අරගන්න. පළවෙනි ලනුපට විතරයි දාගලා ගැට ගන්න. ඒක බැඳගත්තන් පස්සේ අනිත් වැල් ඒකට හේතු වුණා මේ අල්ලගෙන උඩට එනවා. ඊට පස්සේ මේ නූල් නේද මේවට කියන්නේ මොනවද මේ රෙදිපටි නූල් ඒවා සම්පූර්ණ මේ දිගට අදිනවා. දාන්න ඕන. ඊට පස්සේ තමයි මේ සම්පූර්ණ මේවා දිග අතර උඩින් කොහු ලණුවක් අද්දා. ඇදලා මෙවුවා දෙකක් විතර ඇදලා. ඔව්. මේ අර උඩ ලණුවේ ඉඳලා මේක අරකට දාපුවාම වැලේ ඉඳන් එනවා. ඔව්. ලොකු කාර්යයක් කරලා තියෙනවා මේ කොටස ඇතුළත. ඔව්. ඔව්. ඒතර ප්‍රියන්ත මහත්මයා ඔබතුමා මේවට දැන් සාමාන්‍යයෙන් අර පහුගිය කාලේ නම් ඇත්තට මාස දෙක තුනක් වැස්ස නිසා ජල සම්පාදනයේ හරියට ඒ කාලේ කරන්න අවශ්‍යතාවයක් වුණේ නැහැ. එහෙම දැන් මුර දෙකක් තුනක් මේ හතරවෙනි මුරේ මේ සැරේ වතුර ගන්න. සාමාන්‍යයෙන් මේකට ජල සම්පාදනය කරන්නේ කොහොමද ඔබතුමාලා සාමාන්‍යයෙන්? උත්සාහන වාරි මාර්ග ක්‍රමයෙන් නේද? එතකොට සාමාන්‍යයෙන් දවස් කීයෙන් කීයට වාගේ වතුර ගහන්න ඕනද දැන් වේලිලා තියෙනවනම්? සතියකට දවස් 5කට සැරයක්වත් ගහනවා. 5කට සැරයක් විතර ගන්න ඕනේ. ඔව් අර වැස්ස කාලේ නම් එහෙම මොකුත් කරේ නැහැ. බෝගෝල්ට ඕනේ නැහැ මේ පිපිඤ්ඤා වලට නිතරම සීතල වෙනවා. සීතල වෙනවා. මොකද මේ පිපිඤ්ඤා වලට වතුරනේ ගෙඩිය ඇතුලේ පිරක් තියෙන්නේ. නැත්තම් මේ කලදා වඩු වෙනවා. වැල් හේ යනවා. ඔව්. එතකොට ප්‍රියන්ත මහත්මයා දැන් මම අහලා තියෙන අපේ කලින් වගාවල් මම දැක්කා මට අහන්න ලැබුණා මේ ගෙඩි කැඩුවට පස්සේ දියර පොහොරයක් අනිවාර්යෙන් ගහන්න ඕන ගෙඩි අල්ලන්න මල් පොහොර එහෙම වගේ. එහෙම දෙයක් මේකට ඔබතුමා පාවිච්චි කරනවා. මල් අල්ලන්න මොකවත් ගන්න නැහැ රීගින් කියලා මේ සෙල්ලක් තියෙනවා. ඔව්. රීගින් එකයි මල් අල්ලන්න බූම් පවා වගේ ගන්නවා ඒක තමයි. ඔව්. ඒ කියන්නේ ඔබතුමාලගේ මේ ග්‍රීන් පෝස්ට් ආයතනයේ දේවා තියෙන දෙකම මෙහෙද? ඔව්. ඔව් ඇත්තටම අපි ග්‍රීන් පෝස්ට් ආයතනයේ එහා පැත්තේ තියෙන කර්මාන්ත ශාලාව ප්‍රධාන කර්මාන්ත ශාලාවක්. ඒක තමයි අපි මේ රාජාංගනේ භාවිතා කරන ගොඩක් දේවල් නිෂ්පාදනය කරන්නේ නේද? ඔව්. එතනින් ඒ නිෂ්පාදනය කරන ඒවා තමයි මේකට භාවිතා කරන්නේ ගොඩක්. එහෙමද? ඔව් එහෙමයි. ඒකේ මොනවද සාමාන්‍ය ඒකෙන් ගත්ත මොනවද ඔබතුමාලා? තීර පොර ගන්න එහෙම තමයි. තීර පොර වර්ගනේ. ඔව්. මොනවද ඔබතුමායි නම් සඳහන් කරේ ප්‍රියන්ත මහත්මයා? නම් මට මතක රීජන් කියලා එකක් තියෙනවා. ඔව්. දෙක තුනක් තියෙනවා නම් මතක නෑ. ඔව් ඔව් හරි. මහත්මයා එතකොට සාමාන්‍යයෙන් අපි මේ වගාව සිදු කරලා මල් පිපෙන්න කොච්චර කාලයක් විතර යනවද? එතකොට ගෙඩි කඩන්න ගෙඩි පළවෙනි මුරේ කැඩෙන්න වයි කොච්චර කාලයක් විතර ගත වෙනවද? දවස් 45 50 යනකොට අනිවාර්යෙන්ම ගෙඩි කඩනවා. කඩනවා. ඔව්. ඒකලා සතියේ මුර දෙකක් කඩනවා. සතියේ මුර දෙකක් කඩනවා. ඒ කියන්නේ දැන් ඔබතුමාලා නම් මේවා ගොඩක් දුරට ඇත්තටම මේ මැනින් මාකට් යවන්නේ කොළඹ. ඔව්. ඒ යවනකොට මෙහෙන් ලොරිය දවස් දෙක තුනක් යනවා ලොරි. දවසක් අනිවාර්යෙන්ම ලොරිය යනවා. ඒ ලොරියක් සම්බන්ධ කරගෙන සතියේ දෙපාරක් අස්වැන්න නෙලීම කරනවා නේද? ඔව්. එතකොට මම අනිත් වගාවල් ඇත්තට ඔබතුමා කලින් කිව්වා වගේ මේ බිම තියෙන ඒවා අරන් මඩ හොදලා ඇද වෙච්ච ඒවා තියෙනවා වෙනම වෙන් කරලා එහෙම ලොකු දෙයක් කරනවා. දැන් මේක ඇත්තටම ඔබතුමා ගෙඩියක්වත් ඇද වෙන්නේ නැහනේ. නෑ. අර එල්මස්ත විදින්නෙත් නැති හින්දා ගොඩක් ඇදවීමත් අඩුයි. වෙන්නේ නැහැ මොකුත් නැහැ ලස්සනටම තියෙනවා. ඔව් ඔව්. දැන් මේ බලන්න මේ පොඩි ගෙඩියක් මේ සාමාන්‍ය මේක ඔව් මේක සාමාන්‍ය ගෙඩියක් මේක ලබන සතියේදී මෙහාට ඉතර ඇදෙනවා. හොඳටම තියෙනවනේ. තියෙනවා. හැමතැනම ගෙඩි ඒ වගේ තියෙනවා. ඔව්. තමයි ඒ ටික කරගත්තම බෑ දැන් ඉතින් මොකුත් නැහැ. අනික දැන් බිම වාගේ නෙමේ තෙල් ගහනකොට දෙපැත්තෙන් ගිහලා තෙල් ගහන්න පුළුවන් ගෙඩියක්වත් ඇරෙන්නේ නැහැ. නෑ. අනික මේ දැන් මේ බිම අරපු වෙලාවක සතා සර්පයන් වුණත් හානි කරදර. අනිවාර්යයෙන්. දැන් මේක උදුළු ගා ගන්න පුළුවන්, පොහොර දාන්න පුළුවන්. අර බිම ගියාම බෑනේ මුකුත් කරගන්න. ඒක තමයි. ඒකට ඔබතුමාට මේ ඔබතුමාට නේ මටත් දැන් තේරෙන විදිහට ඇත්තට මම පිරිඥා වගේ දෙක තුනකට කලින් ගියපු නිසා මම දන්නේ ඇත්තට මේ ක්‍රමේ අනිත් ක්‍රම වලට වැඩිය 90%ක් විතරම සාර්ථකයි. ඒ කියන්නේ අර කෙනොත් ගෙඩි ගන්න පුළුවන්. ඊට අමතරව දැන් මේකේ පොහොර දැන් ඔබතුමාට හිට ඕන නම් තව මේක සරු කරගන්න ඕන නම් අය පොහොර ගන්න පුළුවන්. යනික දැන් වැල් පෑගෙන තරම් බලන්නකො කොටුවක ඇවිදිනකොට අනිවාර්යයෙන් ගෙඩි කඩන බා සතියට දෙපාරක් යනකොට කොහෙන් හරි දැල්ලක් පෑගෙනවා. දල්ලු දාන්න ගෙඩි හැදෙන්නේ ගෙඩි අල්ලන්නේ. ඔව් ඔව්. මේකේ වැල් පෑගිල්ලක් වැල් එහෙම කිසිම හානියක් වෙන්නේ නැහැ. ඔව්. ඒක නිසා අපි මේක අපේ වීඩියෝ බලන අයටත් කියමු. ඉතින් මේ වගේ ක්‍රමයකට වගා කරොත් ටිකක් මහන්සිය වැඩි වෙයි. නේද? මේ වගේ ඉලි ගහන්න සරුවාර අත්තන්නක් ගන්න පුළුවන්. වෙළඳ පොලේ මිලක් තියෙනවා. අනිත් මේ කට්ටියගේ පිපිඤ්ඤා වලට වඩා අපේ එක අරපුවාම අපේ විලාසම් දැක්කම අපේ බඩු ඉස්සෙනවා. ඔව් ඔව්. මිල ගණන් වෙන අනිත් ඒවා කිලෝ 100ට යනවා නම් මේක 110ට විතර ගන්නවා. ඔව්.
හරි ප්‍රියන්ත මහත්තයා එන ඔබතුමා ඇත්තට මේ වෙලාවේ කාර්ය බහුලයි මේ වෙලාවේ කොළඹ යවන්න ඒවා පැක් කරන එක මං හිටියේ. ඒ වෙලාවේ ඉතින් මට පොඩි කාලයක් දීලා මේ දක්වපු සහයෝගයට ඔබතුමාට ගොඩක් ස්තුතියි. අපේ මේ වීඩියෝ බලන අයටත් මම කියන්නේ ප්‍රියන්ත මහත්තයලා වගේ මේ වගාවල් කරන්න. ඇත්තටම කරලා ඔබතුමාලගේ වගා සාර්ථක කරගන්න සමහරවිට මොන හරි දෙයක් අපහැදිලි තැනක් මේ වගාවල් ගැන තවදුරටත් දැනීමක් ලබා ගන්න අවශ්‍ය නම් ප්‍රියන්ත මහත්තයලාගේ නම්බරයක් මම දාන්නම්. ඉතින් ඒ නම්බර වලට කතා කරලා එතම එහෙම ගැටලුවක් නැහැ ප්‍රියන්ත මහත්තයා. ඔව් ඒ වගේ මේ වගේ මේ ගොවි මහත්තුරුන්ගෙන් අත්දැකීම් ලබාගෙන ඒ දේවල් කරගන්න පුළුවන්. ඒතර මේ වගේ මේ ප්‍රියන්ත මහත්තයලා වගේ ගොවි මහත්තුරුන්ගේ දැනුම අපේ ඉදිරි පරම්පරාවලට ඉන්න ගොවි මහත්තුරුන්ටත් වටිනවා. ඉතින් ඒක නිසා එතුමන්ලගේ අත්දැකීම් ලබාගෙන මේ වගාවල් සාර්ථකව කරගන්න. ඉතින් ප්‍රියන්ත මහත්තයා ඔබතුමාට ගොඩාක් ස්තුතියි මට දක්වපු සහයෝගයට.